කරන දේවල් ගොඩක් තියෙනවා කියලා මට හිතුණා. එතකොට අමරනාත් අය මට තේරෙන විදිහට කිව්වේ එහෙම මම කරනවා කියන එක දැක්කහම ඒ ගැන කටකොනකින් hina වෙලා ඒ විදිහටම කරගෙන යන්න කියලා. මම ඒ විදිහට කරන්න උත්සාහ කළා. එතකොට මට පෙනුන දෙයක් තමයි මම හුඟක්ම කරනවා කියලා හිතලා තිබුණේවා 95%ක්ම ඉබේ වෙන දේවල්. එකක් පෙනුන දෙයක්. අනික් දේ මට එක වෙලාවක තේරුණා අර කියන්නේ දැන් කිට්ටු වෙලා බලනවා කියලා ඒක එතන කරන දෙයක් තියෙනවා. එතකොට තව ගැඹුරු ලේයකට යනවා. නමුත් එතන ඒ කරනවා කියන එක දකින්නට වඩා එතන ප්‍රශ්නේ මට වෙලා තිබුණේ මම කරනවා කියන එකයි කියන එක මට ඒ වෙලේ තේරුණා. එතකොට මම කරන්න උත්සාහ කළේ හැමතිස්සෙම මම කරනවා කියන සිතුවිල්ල දකින්න එක. ඒක කරන්න උත්සාහ කළාම මට පේනුණා ඉබේ වෙන ඒවාටත් මට එහෙම හිතෙනවා. ඒ කියන්නේ ඉබේ වෙනවද කරනවද කියන එක නෙමෙයි එතන ප්‍රශ්නේ මම කරනවා කියලා එන හිතුවිල්ලයි. ඒකට සමහර වෙලාවට මම ඉබේ වුණාද කරනවද කියන එකට වඩා ඒක කොයි විදිහට වුණත් මම කරනවා කියන සිතුවිල්ල එන්න යනකොටම මට දකිනවා. එතකොට මට ඒ ගැන hina යනවා. ඒ කියන්නේ මේක කරනවද කරනවද කියන එක නෙමෙයි එතන ප්‍රශ්නේ මම කරනවා කියන හිතුවිල්ල එන්න යනවා. එතකොට ඒක දැක්කම මට තේරුණා එතන මම මේ ප්‍රශ්නයක් කරගෙන තිබුණේ මේකනේ කියන අදහස එතන ආවා. ඉතින් ඒකෙන් ප්‍රශ්නේ හුඟක් දුරටම විසඳලා ගියා. හැබැයි මට ඒක තව පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕනේ මම ඒ කරන විදිහ හරිද කියන එක. ඔව් එහෙම අපිට මානසික ක්‍රියාකාරීත්වය එළියට එන එක තමයි නිසල්මන් වෙන්න සංවේදීතාවය වැඩි වෙන්න දකින්නේ. දැන් ඉස්සෙල්ලා ගියහපු ප්‍රශ්නෙත් ඒක පොඩ්ඩ තිබුණේ ඒකයි. අපි නිශ්චල වෙන්න අපිට ලැබෙන තියෙන අවකාශය වැඩි වෙන්න අපේ හිත පිරිසුදු වෙන්න මෙතන අපි නොදැන ගේමක් වෙන කවුරු හරි දෙනවා කියන එක දකිනවා. දැක්කම ඉතින් hina යනවා. අපි දැන් මෙතන පුළුවන් තරම් full try කරනවා. මම නොවි ඉන්න. හැබැයි කොහෙන් හරි මම ඇවිල්ලා මේක කරන්න හදනවා. ඔය කොච්චර දේවල් කරන්න හැදුවත් සතියේ තියෙන බලය තමයි ඔය කිසිම දෙයකට යටක් නැහැ. ඔය ඔක්කොන්ටම වඩා උඩින් ඉන්නේ සතිය. ඉතින් ඔය ඔක්කොම පේන්න පටන් ගන්නවා. එතකොට අපිට පේන අපි කොච්චර නිර්වස්ත්‍රවද නටන්නේ කියලා. ඉතින් ඒ ඔබ්සර්ව් කරපේකේ කිසි වැරදක් නැහැ. ඒ හින්දා දැන් වෙන්න ඕන අවදිමත් භාවය වැඩි වෙලා තියෙන්න ඕන ඔය කියන තත්ත්වෙදී වැඩිපුර තමන් ඉන්වෝල්ව් නොවි අවදිමත් භාවය තියාගන්න ඕන. එතකොට මේ මම කියන එලිමන්ට් එක තවත් අඩු වෙන්න ඕන. හොඳයි මරණත් අර දැන් ඒ කරන දේවල් තියනවා කියන එක මට තාම හැඟෙන දෙයක්. ඒ කියන්නේ මම මේක හිතලා මොකක් හරි බලාපොරොත්තුෙන් කරන දෙයක් නෙමෙයි. හැබැයි සමහර වෙලාවල් තියෙනවා මම දැන් ඒ කියන්නේ හිත සංසුන් වෙලාවක මම කිට්ටු වෙලා බලනවා කියලා දෙයක් කරනවා. හැබැයි ඒක මම මොකක් හරි බලාපොරොත්තුෙන්වත් ප්ලෑන් කරලවත් කරන දෙයකට වඩා ඒ තැනට ආවහම ඉබේම වෙන දෙයක්. හැබැයි මම කරන දෙයක්. ඒ කියන්නේ ඒක naturally වෙන්නේ. හැබැයි එතන ටිකන් හිතලා වැඩි ඇතුළට යාමක් වගේ පොඩි දෙයක් කරන දෙයක් තියෙනවා. හැබැයි මට ප්‍රශ්නයක් දැන් නෑ ඒක මම කරනවා කියන එකට වඩා එතන මට පේන්නේ මම කරනවා කියලා මම හිතනවානේ කියන එක සිතුවිල්ල ගැන තමයි මට hina යන්නේ. අර කරන දේ පොඩ්ඩක් තාම තියෙනවා. නෑ ඒකේ ප්‍රශ්නයක් නැහැ. බලන්න ඔය කරන දේ අඩු වෙලා කියන්නේ අපි හැමතිස්සෙම ගියර් එකක් දාන්න ඕන කියන කතාව වගේ එකක් නෙවෙයි කියන්නේ. ඔව්. එහෙම නැතුව බලන්න මේක self ගිය වෙනවද කියලා. ඒ self ගිය වෙනවද කියලා බලන අවධානය තියාගන්න. හොඳයි. එතනේ අර self ගිය වෙන එකයි කරන එකයි හරිය සූක්ෂම විදිහට මට එතන පොඩ්ඩක් මම කරන ගතියක් කියන්නේ ඉබේ තමයි වෙන්නේ. හැබැයි කරනවා කියන ගතියකුත් තියෙනවා.
ඔව් ඒක බලන්න ඒක කරනවා කියන ගතිය තියනවාද නැත්නම් Taman එකට වැඩිපුර අවදිමත් වෙනවද කියලා ඒක වෙද්දී. හොඳයි. සමහර වෙලාවට මිස්ඉන්ටර්ප්‍රිටේෂන් එකක් වෙන්න පුළුවන්. ඒත් හිත කැමති හරියට එයාගේ පාලනයේ මේවා තියෙනවා කියලා පෙන්වන්න. එනකොට වැඩේ සිද්ධ වෙන්නේ ඉබේ. හොඳයි. තෙරුවන් සරණයි අමරනාථය පින් සිද්ධ වෙනවා. අනුමෝදාමි තෙරුවන් සරණයි. මං හිතන්නේ අද මම රෙකෝඩින් දාලා තිබිලා නැහැ ටෝක් එකට. දැන් තමයි රෙකෝඩින් රික්වෙස්ට් එක ගෞරි කතා කරද්දි ටෝක් එක රෙකෝඩ් වෙලා නැත්නම් සාදු පිට. කවුරු හරි රෙකෝඩ් කළාද ටෝක් එක? නැහැ අමරනාථ. හා? කරේ නැහැ. වෙනදා නම් කරනවා අද කරේ නැහැ. අබේ කෙරුවත් දන්නේ. හොඳයි ප්‍රශ්න නෑ මනත් රෙකෝඩ් කරන්න බැරි වුණා. හරි කමන්නේ අපි බලමු ඒක රෙකෝඩ් මේ වුණොත් එමය නැත්නම් එහෙමයි ප්‍රශ්න නැහැ. ඊළඟ සැරේත් මේකම කරන්න. හොඳයි ගැන්ටි තවසරයක් අත උස්සලා දෙනවා. එහෙම අමරනාත් මේ මටත් එහෙම දැන් කිසිත් නොකර තමා ඉන්නේ බලාගෙන වෙන දේ බලාගෙන ඒ වුණාට මට දැනෙනවා මං දැන් සිතුවිල්ලක් ආපුවාම ඒක ඉබේම දැක්ක හැටිය ඒක අවදියෙන් දැක්ක හැටිය මේක නතර වෙනවා. නමුත් එතෙන්දි මගේ කියන මම කරනවා කියන පාර්ට් එකක් ආයෙ ඇඩ් වෙනවා. ඒක ඒ නතර වුණ එක බලන්න කියලා. ඒකම දැනීමක් තියෙනවා. ඔව්. ඒක ඒක ඕගොල්ලන්ට දෙන සජෙෂන් එකක් නේ. ගෞරවටි කිව්වතාවම තමයි. ඔව්. ඒක හිතෙන් එන සජෙෂන් එකක්. මම මේක කෙරුවා කියලා. මොකද හිත කැමති නැහැ මේක සතියට බාර දෙන්න. හිතන්නේ මේවත් මං තමයි උඹට කරලා දෙන්නේ කියලා කියන්නේ. ඔව්. ඒකට මම කනස්සලු වෙනවා මම කරනවා නේද? දැන් මම දන්නවා නොකර ඉන්න ඕන කියලා. එතකොට මගේ තියෙනවා මම අර ගලාගෙන යන දේ මම මේ නවත්තන්නේ මම ඒ දැකපු දේ මම නවත්තනවා කියන එක මට එනවා. ඒක ගැන මම පොඩි පටලැවිල්ලක ඇත්තටම හිටියේ. ඒත් එක්ක මට තව හිතෙනවා දැන් අරමුණක් නැතුව ඔහේ තියෙන දෙයක් ගැන බලාගෙන හිටපු මම අන්තිමේ අරමුණක් ආයෙ එල්ලෙනවා නේද කියන එක. එහෙම පොඩි මේකක ඉන්නවම. ඒක දැන් කියපු උදාහරණේ ටිකක් මුලින් ප්‍රශ්නේ පටන් ගත්තට වැඩිය පැටලිලි සහිතයි. ඒ කියන්නේ අරමුණක් නැතිව හිටපු මම අරමුණක පැටලුණා කියන එක පැත්තකින් හැදෙන්න ඕන. අනිත් එක ඒකට කනස්සල් වෙනවා කියන එක අනිත් එක. ඉතින් ඔය සංසිද්ධිය ප්‍රකාශ කරන්න පුළුවන්කම තියෙන සතිය නිසා. එන්න සතිය තියෙනවා කියන එකට ප්‍රශ්නයක් නැහැ. ඒ පැත්තෙන් ඒ කෝණයෙන් අපි මේක දිහා බලන්නෙම නැහැ. එහෙම බැලුවා නම් ප්‍රශ්නේ හිටින්නේ නැහැ. මොකද සතිය තියෙන නිසා මේවා ඔක්කොම දකිනවා කියන එකට වැඩිපුර ලකුණු දුන්නාට පස්සේ අනිත් තුන් දෙන්න ෆේල්. දැන් සතිය තියෙනවා කියන එක අඩුවෙන් ලකුණු දීලා තියෙන නිසා අනිත් දෙන්න පාස් වෙලා. ඒ හින්දා ඒකේ ගත්තොත් මේ අරමුණක නැතිව හිටපු මට අරමුණ ආවා කියන එකෙන් අපි යම් බලාපොරොත්තුවක් තියෙනවා අරමුණ නැතුව ඉන්නක හොඳයි කියලා. අරමුණ නැතුව ඉන්නක හොඳයි කියලා කියන්නේ තුක් නොදකින් කියන කතාව. දුහන්දුර එහෙම කතාවක් කියලා නැහැ. අරමුණක් නැහැ කියන එක හැම තිස්සෙම සාපේක්ෂයි. කේවල් අරමුණ නැති තත්ත්වයක් නැහැ. මේ අරමුණ නැතිකම ඉන්න හින්දාම අපිට පුළුවන් වෙනවා අරමුණක් එනවා කියලා දැනගන්න. ඒ අරමුණ ආවට පස්සේ අපේ ද්වේෂයක් ඇති වෙනවා එන අරමුණ තිබිච්ච අරමුණට ප්‍රේමයක්. ඒ හින්දා අරමුණු නැති වෙලාවේ තිබිච්ච මානසිකත්වයෙන් පවත්වන්න පුළුවන් එකට අපි කියනවා සමහිත කියලා.
සතියෙන් ඒක තමයි කරන්න ඕනේ. හරි දැන් අරමුණ ඉවරයි. දැන් අරමුණක් එනවා කියලා. එසම කියන්නේ ඉපදිච්ච නැති එකක් උපදිනවා. ඉපදිච්ච එකක් පවතිනවා. පවතිලා ඒක නැති වෙනවා නැත්තටම නැති වෙනවා. ඔය process එක බලන්න පුළුවන් නම් ඔක තමයි අනුපස්සනාව. ඒක අනිත්‍ය පෙන්නලා දෙන ආකාරය. ඉතින් ඒකට ඉතින් බහුලීගත කියන වචනෙට quantification එකක් නැහැ. ඒක එක එක්කෙනාගේ උපනිශ්‍රේ සම්පත් වල තමයි මේ ඩිපෙන්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් මැෂින් එක හොඳට වැඩ කරනවා. ඔපරේටර් කාර්යය පිස්සු කියනවා. ඔව් මටත් තේරෙනවා මම මෙතන පොඩක් පැටලිලා ඉන්නේ කියලා. ඒක ඉතින් පැටලිල්ලක්ම නෙමෙයි. ඉතින් මේක වඩාගෙන යද්දී අපේ තියෙන කෙලස් වල හැටි අපි මොන හරි දෙයක් මේ අල්ලගන්න උත්සාහ කරන දිහේ අපේ හිත කැමැතිම තණ්හාවට මොකක් හරි තියාගෙන ඉන්න. ඉතින් ඒක වැඩියම ගණන් ගන්නත් අවශ්‍ය නැහැ. කොහොම යන් දැන් සුද්ධ වුණානේ. බලන්න අරමුණ නැති වුණාට පස්සේ ආය අරමුණ ඉද්දී එතනට සමහිත පවත්වන්න පුළුවන් කියලා අර මානසිකත්වෙ ඉන්න පුළුවන්. බැරි වුණත් කමන්නේ බැරි බවක් දැනගන්න. දැනගෙන ඒකට සතුටුයි. හරි. බොහොම හොඳයි අමරනාත්. බොහොම පිං සිද්ධ වෙනවා. අනුමෝදාමි තෙරුවන් සරණයි. හරි නෝනා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි අමරනාත්. excellent talk අද. මම රෙකෝඩ් කරන්න දන්නේ නැහැ. ඒකයි මම රෙකෝඩ් නම් කරේ. මම ඒක හොයාගෙන අනිත් දවසේ රෙකෝඩ් කරන්න. මේ මට කියන්න තියෙනවා මේ අර දැන් ජයන්ති එහෙම ගෞරී ජයන්ති ඒගොල්ලෝ කියපු ඒකට සම්බන්ධ දෙයක් මම අත්දකින හැටි. මම සාමාන්‍යයෙන් ඉන්නේ දිගටම කයේ ඒ කය දැනෙන්නේ ප්‍රවාහයක් විදියට. එතකොට මගේ හිත මොනවා හරි දෙයක් හොඳ හෝ නරක සමහරට බණ අහනකොට වුණත් ඕනම දෙයක් වෙනකොට අර ප්‍රවාහයේ අපේ තම ගඟක් වගේ දිගට ගලනවා කියලා. ඊට පස්සේ ඒකේ රැලි මතුවෙනවා වගේ ඒක සම්පූර්ණයෙන්ම කලබලයක් වෙනවා. ඊට පස්සේ අර මම දන්නවා මේක මනසයි කයයි අතර තියෙන සම්බන්ධය කියලා. ඒක දැනගෙන ඒක සිහි කරනවා. සිහි කළා අර අරමුණ අත ඇරියත් ටික වෙලාවක් යනකම් අර කලබලයේ දිගටම තියෙනවා. ඒක මම කලක් තිස්සේ ඔබ්සර්ව් කරනවා. මේක අරමුණ නැති වුණත් ඒකේ ටිකක් පොඩි කෑලි තවදුරටත් අතෙන්ට කරදරයක් කරනවා නේ කියලා. ඒක මම ගණන් ගත දෙයක් නෙවෙයි. හැබැයි මගේ ඔබ්සර්වේෂන් එක දිගටම ওই විදියට යනවා. ඊට පස්සේ මට විශේෂයෙන් කියන්න පුළුවන් කරදරකාරී සිතුවිල්ලක් ආවම අර ගෙවෙන්න යන කාලය සෑහෙන්න වැඩි. හැබැයි බණක් අහනවා වගේ හොඳ ප්‍රීතියකින් ඉඳපු වෙලාවක ඒක ගෙවෙන්න යන කාලය අඩුයි. ඉතින් මං හිතුවා මම ඒකත් කියලා මොනවා හරි තව දෙයක් ඉගෙන ගන්න තියෙනවා නම් ඉගෙන ගන්නවා කියලා. නැත්නම් ඒක විශේෂයෙන්ම කියන්න දෙයක් නැහැ. මොකද ඔය සංසිද්ධියේ නිරීක්ෂණයක් විතරයි කියන්නේ. ඔව්. ඒ නිරීක්ෂණයක් විතරක් නිසා ඒක තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒක කනස්සලු ස්වභාවයක් නැත්තම්. මේ සිද්ධ වෙන සංසිද්ධියේ සිද්ධ වෙන ප්‍රවාහය දකින්න එක තමයි අවශ්‍ය වෙන්නේ. ඒක දකින්නට ඇරෙන්න වෙන මොරා හරි හිත කාන්කේන්ද්‍රී ගෑමක් කරනවා නම් තමයි සුද්ධ කිරීමක් අවශ්‍ය වෙන්නේ. මුලදී ඔකට ලොකු කාන්කේන්ද්‍රයක් තිබුණා. පස්සේ මම දිගටම නිරීක්ෂණය කරගෙන යනකොට මට තේරුණා මේක මම කරන දෙයක්ුත් නෙවෙයි નિરાයාසයෙන් වෙන දෙයක්. මට කරන්න දෙයක්ුත් නෑ කියන එක මම හොඳටම දැනගෙන අර ඔබ්සර්වර් පෝස්ට් එකේ දිගටම හිටියා. දැනටත් එහෙම තමයි ඉන්නේ. එතකොට අර ඔය දිගටම අර සිතුවිල්ලක් හරි අරමුණක් මොනවා හරි නැති වෙලාවක වුණත් අරමුණ නැති වුණාම වුණත් මේක දිගටම පවතිනවා කියන එක දැන් තමයි ඒක මට නිරීක්ෂණය වෙන්නේ. නිරීක්ෂණය කරන්න බලන්න නෙමෙයි. හැබැයි ඒක දැන් මතුවලා පෙන්නනවා අරමුණ නැති වුණත් හිතේ කලබලේ ඒ කියන්නේ ප්‍රවාහයේ කලබලේ තවදුරටත් තියෙනවා කියලා. ඒක මේ හොඳ ෆයර්වෝල් එකක්. කියන්නේ දැන් අපිට බුදුහාමුදුරුවෝ ඒක තමයි අපිට හඳුන්වලා දෙන්න හදන්නේ මේ සතිය කියන එක දාලා
ඔය එළියේ තියෙන කතන්දර ටික ඇතුළට අරගෙන අපි කනෝ කියලා කෑ ගහන කියලා නිතරම කරන්නේ. දැන් කලබලයේ තියෙනවා. කලබල ASCII තියෙනවා හිල්. අපි ඔය හිල් ASCIIෙන් රිංගලා ගිහින් තියෙන්නේ. අපි දැන් කලබලයේ කොටසක් නෙමෙයි. කලබලයේ එහෙම ජරමරේ වෙන පැත්තක අපි එකෙන් අයින් වෙලා බලන් ඉන්නවා මේ කලබලේ. අපි හැමතිස්සෙම මේ එහෙම වෙන්න පුළුවන් වෙන්නේ ඔගේ සංස්කාර අඩු වෙති. මම අඩු වෙති. ඉතින් එහෙම වෙන්නේ කොහොමද? ඉතින් හොඳට පෙරලා වැඩේ යනවා. හොඳයි අමරනාත්. ගොඩක් පිං. පෙරවන් කරනවා. හරි. තව ප්‍රශ්නයක් තියෙනවා මේ do you want this? Okay. This object, this new primary object that's appearing. Can you all hear? Not clear. Right. Okay. This new primary object that's appearing. So you said that it's like a result of my practice. Yes, I forget the exact word you used. But basically said instead of reaping the rewards, it's a reward of the practice. But instead of reaping it, that you should reinvest into it. What did you exactly mean by reinvest? Do you mean like continuing practice or something else? Yeah. Can you? I don't remember the new primary object. Oh, okay. The new primary object is because before that there wasn't a primary object. It's when two avenues. First avenue is when the sitting, when the sensual desire and the pain mind has had enough of those two, then it goes to that primary object. The second one is, second avenue is during walking, sitting, or day-to-day activities, mind is like pursuing that without my intention, it's going there. The primary object is, I will call it oasis. It's like in the middle, there's like a peace or stillness there. All around it, it's a big party happening of objects. And it's not the space. Yes. It's like a little bit different. That's it. Yeah, I remember that now. Yeah. The question is, what I said was, this is a result of your reward of your practice. And instead of consuming it, what I said to reinvest it, right? So what actually has happened is you have been observing the matter, you have been observing the form, you have been observing the breath, and as a result of the continuous observation, the significance of it or the vividity of it has gradually deteriorated, and the mind gradually learned not to entertain in it, or there was nothing in it for the mind to entertain, right? So as a result, since you are no longer very much in love with the initial primary object, which is the breath, it subsides. And once it subsides, what we start seeing is a sort of lack of form, lack of breath. And seeing lack of
is what you are explaining. It is not in your words. It is not exactly an empty space, but something which is close, something you feel going there, right? So this is why I said it is a result of your continuous hard work. So once we have this, this is a much more attractive state than observing the breath. So there is a tendency to get stagnated in this place, right? Because of that attractiveness, we try to live in it more and more. And this is why in some of the previous reports, some were mentioning, I get agitated when a thought arises into my state where there was no thought, right? So when you come to that state, what you will have to do is, now you know, no breath, it's not empty space, but there is something that you still can perceive. Reinvestment of it means not to indulge in it, but get more and more closer to it, right? Or increase your awareness to that instead of entertaining it. Instead of being happy or being elated with that lack of friction, right? So I'm trying to introduce a bit more friction by letting you to see more into that state. And yesterday we had a similar question in with the Sri Lankan group in Sinhala. And she was also telling the same thing, and she could not understand. It is very fair that one will not understand, because you know that it is there, and when I say get more close and dig into it, it doesn't make sense, right? So the simile I gave was, when you go to a place and if you see that there is a huge pit in front of you, you know there is a pit, right? So from outside you can say there is a pit, right? So what I try to do here is to throw you into the pit, right? So then you see more. There are a lot of fruits that have come, cobwebs are there, insects are there, ants are there, a lot of snakes are there, and deeper you go, it's harder it is, right? So for you to see those things, you will have to get more and more closer to this objectless state, right? And in doing that, you should not be in a hurry to do that as well. It is something that should evolve. That evolution will happen by maintaining your awareness that you have been maintaining until up to that point. You maintain certain level of awareness for you to see that the breath disappears. And the same awareness is continued even thereafter. It's like you ring the gong, and when the sound is there, you are listening. And once the sound fades away, the space where the sound happens is there, and you just keep your awareness to that. Something like that. Does it make sense? Thank you. Thirvan, Sarana. I do have one question like that. And I think I need to spend a lot more time looking at it. Like, I don't see a beginning or end of that object. Like, I see like the middle, that's it. Like it's not permanent, it's like coming and going. But I think I need a lot more time to see it. Yeah. That's what I can think of. So is that the next part of it? No, that's it. Yeah. Yeah, no, that's true. You can't, you will see that object only when it has come to the middle, because your sensitivity is such that only that level will be seen. So, but if you keep eye to eye with the breath, you should be able to see gradual subsiding of the breath
and gradual increasing of the space. It is those gaps in between which does not allow you to see the beginning. But having said that, no need to be in a hurry, because these are things that you can't do. These are things that will happen. So the way that you are doing is good. If it is happening more and more, you said it happens few times, right? So that is the key to see the depth of it. Right? So it's going in the right direction, and just keep the same momentum and the awareness. You will be in the bottom of the pit. I have another question. Yeah. Because I always thought that I had very little concentration or one-pointedness, but I remember the other day we were talking, and you said, when, especially if you're doing drunken walking, that you can have a high level of concentration or awareness, Yeah. Or one-pointedness. Yeah. But I never, I didn't really understand that at all, because it seems like the opposite of One-pointedness. Yeah. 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 The question he's raising is, when he's walking like a drunken man. So the explanation I gave was that happens when your concentration is high. So when the concentration is high, what happens is you get easily intoxicated. As you know, when the spirit is high, even with the smell, you get intoxicated. So it's the same thing here. When you are intoxicated with what you are doing, you quickly come out of the perceptions with the rest of the world. Right? So your eye is not acting, your ears are not acting, your tongue is not acting, your body is not acting. So instead, what is acting is the things which the body is made of, which are the four basic elements. The four basic elements are not having an animal. Four basic elements are not having any. It says nisatto nijjiva sunyo. There is no animal, there is no life. It's just an element only. So when those elements are walking, then it does not know I am walking. And that happens because what you do has been narrowed down. That is what I call high level of concentration. Concentration means you don't get involved in many things. You're involved in one thing. And that happens, the beauty is this, and that happens in the vipassana form. When it happens in vipassana form, keeping the mindfulness to the fore, even ego vanishes, even the me vanishes. But in samatha form, when you do it with the expectation that you will do the walking properly. So to maintain the walking properly, you will have to maintain me. But in vipassana form, you keep the mindfulness to the fore. So therefore, when you may have seen certain samatha walkers, they take half an hour to walk from Buddha statue to the door. Each and every movement they are observing. But in vipassana walking, we just keep walking, knowing whatever is happening. So that is why when you are highly concentrated, you lose your ego. And as a result, even you are not there, even perceptions are not there. So you can't understand you are concentrated, because the mind is saying if concentrated, you should know everything pretty well and everything should go perfect. No. When the concentration is there, it will work according to the nature. The nature is the four elements. Does it make sense? Yes, that's a good explanation. Thank you. Actually, well, yeah, because for example, like even this
this new primary object, it's easier to get to that while walking than sitting. Yeah. So like that's why I was like, oh, how does? But that makes sense because it's not like a samatha like concentration. This is vipassana. So that's why it's easy for me to get there by walking over sitting. Yeah. Okay. Yeah, but what I see is from the two reports, both your walking and sitting are in real harmony. You get to this new state in sitting because you have good walking session. Yes, maybe. Yeah. Yeah. So they are not, they are complementary to each other. Okay. All right. That's it. Yeah. Thank you. Therwan Saranai. Gaini Nona. තෙරුවන් සරණයි අමනත් අය ඇහෙනවද? Therwan Sarana ahena horai. ඇහෙන්නේ ඕකේ. එන්නේ? දැන් යන්තම් එහුණා. alright. මගේ ප්‍රශ්නේ අද ගොනුවක් වගේ ආවේ නෑ හරියටම ප්‍රශ්නේ ඉදිරිපත් කරන්න. නමුත් යමක් අහන්න ඕනේ කියලා හිතුණා. හරි. දැන් ඉස්සලම කියන්න ඕනේ අද ධර්ම දේශනාවට ගොඩාක් පිං සිදු වෙනවා. මගේ තිබ්බ ප්‍රශ්නයක් හැබැයි කාලයක් තිස්සේ තිබ්බ ප්‍රශ්නයක්. ඒක මතුවෙනවා. නමුත් ඒක එළියට එන්න තරම් එන්නේ නැහැ ප්‍රශ්නයක් හැටියට. නමුත් ඒකට මට උත්තරයක් හද හම්බුණා. කොහොමද පටන් ගන්නෙ දැන් කාම සංඥාවක් දැන් ආවම ඒ කියන්නේ කාම සංඥාවක් හරි ව්‍යාපාද සංඥාවක් හරි මොකක් හරි කියන්නේ verbally ඒකට act කරන්නේ නැහැ කොහොමදත් act කරන්න දෙයක්වත් නැහැ physically වෙන කෙනෙක් එක්ක interact වෙන්න දෙයක්වත් නැහැ නමුත් මම ඉස්සර හිතන් හිටියේ mentally මේක dwell කරොත් ඒකින් මගේ මේකත් ඉතින් මාක්ස් දාගන්න වැඩක් තමයි ඉතින් මේ මං ඉස්සර හිතන් හිටියේ මගේ mentally මගේ සීල කැඩෙනවා කියලා. ඉතින් සමහරක් වෙලාවට එහෙම mentally හිතලා dwell කරා හරි automatically dwell වුණා හරි මං කියන්නේ මේ mentally කතන්දරේ සම්පූර්ණයෙන් physically මගේ හිතේ මට ඇති වුණා මේ නිකන් පශ්චාත්තාපයක් වගේ අයියෝ කියලා නිකන් ඒක නිකන් මගේ report card එකේ නිකන් අඩු marks ටිකක් ලැබුණා වගේ මගේ මේ ඔක්කොම by the way මේ internal යන දෙයක් ඊට පස්සේ මම දැන් මම ටිකක් I lose my grip a little bit ඒ කියන්නේ මේ තේරෙනවනේ මේ කියන්නේ පොඩක් මාව ඒ කියන්නේ මාස 3-4ක විතර ඉඳන් මම මාව එහෙම තදියෙන් අල්ලගන්න එක මම බුරුල් කරාට පස්සේ මම දැක්ක නිකම් I just basically let myself be myself. එතකොටත් අරක දැන් කැඩිලා තමයි මම නෝට් කරේ. කියන්නේ කැඩිලා කියන්නේ සිතවිලි විතරක් නෙවෙයි. ඒක සංඥා ඔක්කොම මික්ස් එකක් එන්නේ. දැන් අපි තුමු කාම සංඥාවක් කියලා දැන් මෙහෙම ගොඩ එනවා උනාට එකක් මම තෝරගෙන ඒක මම හොඳට සිහියෙන් විඳලා ඒක අතාරිනවා. දැන් එහෙම ඊට පස්සේ මුලදී මට ඒක ගැන අර වගේ report card එකේ negative marks ගැන upset එකක් ආවා. ඊට පස්සේ මම grip එක අයින් කරාට පස්සේ මම දැක්ක දැන් okay මේක මට ඕන එකක්. දැන් වෙන්නේ හරි කරන්නේ හරි තෝරගත් එකක් මම සිහියෙන් විඳලා ඒක අතාරිනවා. හැබැයි දැන් මට ඒක ගැන ඇත්තට සතුටකුත් තියෙනවා. ඒ කියන්නේ අමුතු සතුටක් තියෙන එක නිකන් මේක කියන්න තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ අමුතු සතුටක් කියන්නේ නිකන් ලොකු මම ඒක මට කියන්න තේරෙන්නේ නැහැ. නමුත් එකම දේ හැබැයි
වෙනස්. දැන් සමහරක් වෙලාවට මට පරණ දෙයක් ගැන හරි මොකක් හරි ඒ වගේ සංඥාවක් එනවා දුක එකක්. හොඳට කොන්ෂස් වෙනවා මම හිතනවා දැන් අඬන්න ඕනේ නැහැ. නමුත් කඳුළු වෙනවා. අඬනවා fully අඬලා ස්ටෝරි එක ඉවරනකම් ඒක කරලා ඒ අඬලා ඇතුලේ තියනවා නිකන් අමුතු එන්ටර්ටේන්මන්ට් එකක්. ඒක නිකන් එන්ටර්ටේන්මන්ට් කියන්නේ එන්ටර්ටේන්මන්ට් නෙවෙයි. ඒක නිකන් ඔය වන්දන ඒක කොහොමද කියන්නේ කියලා. නමුත් ඒක තියෙනවා ඒක පටන් ගන්නවා ඇඬෙනවා කඳුළු වැටෙනවා කඳුළුත් දැනෙනවා කඳුළුත් අත ගාලා ඒකෙම තියෙනවා. දැන් ඒ වගේ තැනක් වුණා එහෙම ඉතින් මම දන්නේ මම ප්‍රශ්නේ හරියට ගොනුවක් වගේ ආවේ නැහැ. නමුත් මම හිතුවා මම කියනවා කියලා කෝකට. නෑ ඒක මේ කියපේ හොඳයි. ඔක දැන් ඔය ඉතිස්සෙල්ලා අපි ගිය සැරේ කතා කරපු වෙලාවේ ඕකේ ටිකක් ඔයට වැඩිය හાર્ඩ් විදිහට කියුනේ. දැන් ඕකේ පෙන්නන්නේ මම හිතන වහා සමාන දෙයක් තමයි ආරි කිව්වේ ටිකක් සටල් විදිහට. අපිට ප්‍රොසෙස් එක නවත්තන්න බෑ. ධම්මානුපස්සනාව කියන්නේ ඒකයි. ප්‍රොසෙස් එක නවත්තන්න බෑ. ප්‍රොසෙස් තියෙනවා. හැබැයි ඒකේ මේ ග්‍රැවිටි එක අඩු කරන්න පුළුවන්, ඉන්ටෙන්සිටි එක අඩු කරන්න පුළුවන්. ඒ ඉන්ටෙන්සිටි එක අඩු වෙන කතාවක් තමයි කියන්නේ. දැන් ඒක යනවා. ගියාට ඒක බොක්කට වදින්නේ නැහැ. සතිය ඉස්සරහට වැඩිය ඒකේ මුලට මැදට අගට මුලයි මැදයි අතරටත් මැදයි අගයි අතරටත් මේ හැමතැනටම සතිය රිංගනවා. සතිය රිංගපුවාම අරකින් ඒ සයිද්දිය ඇවිල්ලා අපිව තලලා පෙළලා යට දානවා වෙනුවට අර බුදුහාමුදුරන්ගේ ගතියට අපි පොඩ හුරු වෙනවා. කියන්නේ hina වෙන්න හුරු වෙනවා. ඒ hina වෙන්න හුරු වෙනවා කියලා කියන්නේ මේ සංසිද්ධියේ ඉන්ටෙන්සිටි එක අඩු වෙනවා. ඒ කියන්නේ ඒ වෙනුවෙන් අපි මෙච්චර කල් තිබිච්ච ආකල්පය දැන් වෙනස් වෙගෙන යනවා සතිය නිසා. ඉතින් ඕක මේ සුමානයක් ඇතුළත එහෙම වෙච්ච එක ප්‍රකාශ කරන්න පුළුවන් වෙච්ච එක ලොකු දෙයක්. මේ සමහර වෙලාවට සමහර අයට ඔක අවුරුදු ගාණක් කිව්වත් වෙන්නේ නැහැ. කරගන්න තේරෙන්නේ. දැන් ඕක දැන් කරලා ප්‍රැක්ටිස් කරලා රිසල්ට්ස් තියෙනවා මේ වැඩේ යනවා කියලා. කොහොම දැන් වෙන්න hina වෙන්න. ඉතින් ඒ hina වෙන එක හිත හැබැයි ඔතන පොඩි ලකුණු දාගැනීමක් දාගන්න හදනවා. හිත ලකුණු දාගන්න හදනවා නෙමෙයි. හිත වෙන විදිහකට කනස්සල්ල දෙන්න හදනවා. මෙතන යූස් කරපු වචනේ තමයි එන්ටර්ටේන් වෙනවා කියලා. එතන මං හිතන්නේ එන්ටර්ටේන් වෙනවා කියන වචනේ සූටබල් කියලා. එතන ඇත්තටම සිද්ධ වෙන්නේ මෙතන මේ සතිය තියෙන බව නිසා සතුටක් තියෙනවා. මේක වුණත් දැන් මම දන්නවානේ කියන එක. ඒ සතුට එන්ටර්ටේන්මන්ට් නෙමෙයි. ඒ සතිපට්ඨාන. ඉතින් කොහොමම දිගටම කරන්න කියන එක තමයි තියෙන්නේ. එන්න මේ සීනාමුසු බව වැඩි වේවා. ඒ වැඩි වෙන ගාම මේක දැනගැනීමටත් හැකි වේවා. නිර්වාණ සරණයි ගොඩක් පින් සිදු වෙනවා. නිර්වාණ සරණයි. වෙන කවුරු හරි ඉන්නවද? හොඳයි. එහෙමනම් හිතනවා වෙන අහන්න කියන්න කරන්න දෙයක් නැති කියලා මේ උපකල්පනය කරමින් මම සමාවය දෙනවා ටෝක් එක රෙකෝඩ් කරන්න බැරි වෙච්ච එක ගැන. මම හිතනවා රෙකෝඩ් වෙලා නැතුව ඇති කියලා. anyway we will see that later. අපි පුණ්‍ය අනුමෝදනා කරමු මේ වගේ කටයුත්තක් බොහෝ දුර පළාත්වල ඉඳලා අපිට මේක කරන්න ලැබිලා තියෙන්නේ විශාල පිරිසකගේ අනුග්‍රහය නිසා. විශේෂයෙන් පන්සලේ ස්වාමීන් වහන්සේගේ ලොකු අනුග්‍රහයක් තියෙනවා. උන්වහන්සේ අද උදේ පාන්දර දානෙකට වඩින්න තියෙද්දිත් පොඩ්ඩකට නතර වෙලා තමයි පිරිස සීලේ පිහිටෙන්නේ. ඉතින් උන්වහන්සේ අටසිල් දුන්නේ කට්ටියට. මොකද එතන හිටියේ මම විතරයි. ඒ හින්දා අටසිල් දුන්නා. මම හිතුවා බ්‍රිස්බේන් ඉන්න
at least අහල පහල ඉන්න යෝග මහත්මයා මහත්මීන්වත් මෙහි එයි කියලා මම කනාවෙන් ඉල්ලා සිටිනවා මෙතන ඌවක දුර සිටින අයට පුළුවන් නම් ඉන්න කියලා. මෙතන මායි චතු පුතයි තව 100ක් විතර ඉන්නවා. මේ ඇවිල්ලා මේ වැඩසටහනට අනුග්‍රහය දක්වමු කියලා මම ඉල්ලා සිටිනවා වෙස්ට් වෙනල ළඟ ඉන්න අයගෙන්. ඉතින් ඒ වැනි අනුග්‍රහයන් තියෙනවා. ඊට අමතරව අපිට අතීතයේ තිලෝගුරු අමාමෑණියන් පෙරම් කරන කාලේ ඉඳලා උන්වහන්සේගේ මහා පරිනිබ්බාණයෙන් පස්සේ මේ දක්වා මේ බුද්ධ වචනය අපිට ලබා දෙන්න විශාල සත්ව කොටස් අප වෙලා මහන්සි වෙලා වැඩ කරලා ඇති. ඒ සියලුම සත්වයින්ටත් අපේ ගුරු ස්වාමීන් වහන්සේට පංචලේ නායක ස්වාමීන් වහන්සේ ඇතුළු සියලුම ස්වාමීන් වහන්සේලාටත් ඒව සංවිධානය කරන්න මහන්සි වෙන උදව් උපකාර කරන ඒවා රෙකෝඩ් කරලා පබ්ලිෂ් කරන සියලුම දෙනාටත් අපිට මේවා ඉරිදා දවසේ උදේ පාන්දර කරගෙන යන උදව් උපකාර කරන කංකෙදිරි නොගාන අපේ ගෙවල් වල ඉන්න අඹසමියන්ටත් උදරුවන්ටත් දෙමාපියන්ටත් තමන්ගේ සංසාර ගමන කෙටි කරගන්න ගමන් ශාසන කටයුත්තක් කරන මේ සියලුම මහත්මීන්ට මේවා දැකලා ප්‍රමෝදයටපත් වෙලා ප්‍රීතියටපත් වෙන සියලුම සත්වයින්ට මේ කුසල අනුමෝදන් වේවා කියන ශීර්ෂයෙන් යථාර්ථ දීගාථා සජ්ජායනා කරමු. යථාර්ථ චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. යථාර්ථ චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. යථාර්ථ චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු බුද්ධ ශාසනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු බුද්ධ දේශනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු බුද්ධ ශාවකං. ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය. සාදු සාදු සාදු. සියලු දෙනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. බොහොම පිං අමරනාත් අයියා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි අයියා. තෙරුවන් සරණයි.